අද දින මම සූදානම් වන්නේ ඊටම සරල ඉංග්‍රීසි පාඩමක් ඉදිරිපත් කරන්න. මෙය චැප්මන්ගේ බුක් එකේ පළවෙනි එක්සර්සයිස් එක. page number 1 කියලා කිව්වොත් හරි මෙහි තියෙන්නේ is am are කියන පාඩම් වලට අදාළ කොටස්. is am are මෙය ඉදිරිපත් කරන්නේ මුල සිට ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති ඕනෑම කෙනෙකුට ගැලපෙන ආකාරයට. බලන්න මේ පොත ගන්නව නම් වඩා හොඳයි. ඊටාම හොඳින් සරලව ඉංග්‍රීසි පාඩම් මේ පොතේ තිබෙනවා. දැන් බලන්න පළවෙනි වාක්‍යය ඔබට තියෙන්නේ am is are කියන be verbs තුන යොදන්න. the window කියද්දී සිංගියුලයි අපිට කියන්න ඕනේ ජනේලය ඇරලා තිබෙනවා කියලා. එහෙනම් අපි කියන්නේ the window is open. the window is open. the window is open. ජනේලය ඇරලා තිබෙනවා. now look at the next sentence. බලන්න ඊළඟ වාක්‍යය cats කියලා ආරම්භ කරන්නේ නවඩ පැහැදිලි ආරම්භය plural බහුවචන නාමපදයක් තියෙන්නේ. it is a plural noun. දැන් මේක බහුවචන නාමපදයක්. it's a plural noun. දැන් බහුවචන නාමපදයක් නම් දෙවනුව අපි යොදනවා cats are small animals. පුසන්යano පුංචි සතුන්ය. cats are small animals. cats are small animals. බලන්න තුන්වෙනි උදාහරණය මම ඉන්නේ classroom එක ඇතුලේ. I am in the classroom. I am in the classroom. මම ඉන්නේ classroom එක ඇතුලේ. I am in the classroom. හතරවෙනි උදාහරණය number 4. We are pupils. We are pupils. We are pupils. අංක 5. හතරවෙනි එකේ තේරුම තමයි අපි සිසුන්ය මේ ස්ටුඩන්ට්ස් කියන වචනෙට සිමිලර් වර්ඩ් එකක් තමයි pupils කියලා කියන්නේ. we are pupils. පස්වෙනි වාක්‍යය the baby is in bed. the baby is in bed. බබා ඉන්නේ ඇඳේ. the baby is in bed. බබා නිදි. බබා ඉන්නේ ඇඳේ. the baby is in bed. අංක 6. ඔබ ගුරුවරයෙක්. you are a teacher. you are a teacher. ඔබ ගුරුවරයෙක්. you are a teacher. a teacher ගුරුවරයෙක්. a කියන ආටිකල් එක teacher කියන වචනෙට කලින් යොදාගන්නේ ගුරුවරයෙක් කියන අදහස දෙන්න. you are a teacher. අපි බලමු ඊට පසු උදාහරණ කිහිපය. බලන්න වාක්‍ය ආරම්භ වෙන්නේ the books කියලා. එන අපි දන්නවා අපිට කියන්න ඕනේ පොත් ටික තියෙන්නේ මේසේ උඩ කියලා. මොකද්ද කියන්න ඕනේ? පොත් ටික තියෙන්නේ මේසේ උඩ. the books are on the table. the books are on the table. ඔබ යොදාගන්නේ are කියන be verb එක මෙතෙන්ට. the books are on the table. අංක 2 බලන්න. I am a pupil. එහෙනම් අපි blank එකට යොදා ගන්නවා am කියන be verb එක. I am a pupil. මම pupil කෙනෙක්. I am a pupil. අංක 3. my father මගේ තාත්තා. my father is a good man. මගේ තාත්තා හොඳ මිනිසෙක්. my father is. my father is. my father is a good man. මගේ තාත්තා හොඳ මිනිසෙක්. නැවතත් බලන්න a good man හොඳ මිනිසෙක්. කලින් උදාහරණයටත් අවධානය නැවත යොමු කරනවා. a pupil ශිෂ්‍යයෙක්. ඒ වගේම කලින් මම සාකච්ඡා කරන ලද උදාහරණ 6 වෙනි උදාහරණය දෙසත් බලන්න. a teacher ගුරුවරයෙක්. a pupil ශිෂ්‍යයෙක්. a good man හොඳ මිනිසෙක්. මේ શબ્දය හඳුනා ගන්න a කියන શબ્දය. we are in the classroom. බලන්න උදාහරණය we are in the classroom. we are in the classroom. අපි ඉන්නේ classroom එක ඇතුලේ. we are in the classroom. අංක 5. now look at number 5. the door is shut. the door is shut. දොර වහලා තියෙන්නේ. the door is shut. the door is shut. දොර වහලා තියෙන්නේ. the door is shut. 6 වෙනි උදාහරණය the camel. the camel is a big animal.
The camel is a big animal. ඔටුව යනු ලොකු සතෙක්. A big animal. A big animal. ඔටුවෙක් යනු ලොකු සතෙක්. A camel is a big animal. අපි ඊළඟ උදාහරණ කිහිපයට යමු වෙමු. මම ගාව මේ චැප්මන්ගේ බුක් එකේ පළවෙනි පිටුවේ තිබෙන්නේ පළවෙනි පාඩම. මේ පොත ගන්නවා නම් වඩාත් හොඳයි. මම පොත පෙන්නන්නම් මේ පාඩම අවසානයේදී. The children are in the garden. ළමයි ඉන්නේ වත්තේ ඇතුලේ. The children are in the garden. The children are in the garden. The children are in the garden. අංක 2. I am in school now. I am. මම ඉන්නේ ඉස්කෝලේ ඇතුලේ දැන්. I am in the school now. I am in the school now. අංක 3. The chair. පුටුව. The chair is behind the table. The chair is behind the table. The chair is behind the table. පුටුව තියෙන්නේ මේසේ පිටුපසයි. The chair is behind the table. The chair is behind the table. අංක 4. Camels are big animals. Camels are big animals. ඔබ දන්නවා මේ ආගන්නේ කියලා plural ආරම්භයේ camels ලා ඔටුවෝ කියලා කියදී අපි ආ කියලා යොදාගන්නේ. Camels are big animals. ඔටුවන් යනු ලොකු සතුන්ය. Camels are big animals. මගේ අම්මා ඉන්නවා ගෙදර. My mother is at home. My mother is at home. My mother is at home. මගේ අම්මා ඉන්නවා ගෙදර. My mother is at home. ජනේල ඇරලා තියෙන්නේ. The windows are shut. Sorry. ඇරලා නෙමෙයි වහලා තිබෙන්නේ. The windows are shut. The windows are shut. ජනේල වහලා තිබෙන්නේ. The windows are shut. The windows are shut. Right. අපි බලමු මුල ඉඳලා. We can start from the beginning. බලන්න. The window is open. ජනේලය ඇරලා තියෙන්නේ. The window is open. Cats are small animals. Pusan පුංචි සතුන්ය. Cats are small animals. I am in the classroom. මම classroom එක ඇතුලේ ඉන්නේ. I am in the classroom. We are pupils. අපි සිසුන්ය. We are pupils. The baby කියලා තිබෙන්නේ. The baby නම් is කියලා අපි යොදන්නේ singular ආරම්භයේ ඒක වචනයි. The baby is in bed. The baby is in bed. බබා ඉන්නේ ඇඳේ නැත්නම් බබා දොයි. බබා නිදි. The baby is in bed. You are a teacher. ඔබ ගුරුවරයෙක්. You are a teacher. You are a teacher. යොමු වෙනවා ඊළඟ උදාහරණ කිහිපයට බලන්න. The books are on the table. The books are on the table. The books are on the table. පොත් තියෙන්නේ මේසේ උඩ. The books කියද්දී අපි ආ කියලා යොදාගන්නේ. The books are on the table. I am a pupil. මම ශිෂ්‍යයෙක්. I am a pupil. I am a pupil. My father is a good man. My father is a good man. My father is a good man. මගේ තාත්තා හොඳ මිනිස්සෙක්. We are in the classroom. We are in the classroom. අපි ඉන්නේ classroom එක ඇතුලේ. We are in the classroom. අපි ඉන්නේ classroom එක ඇතුලේ. අංක 5. The door is shut. දොර වහලා තියෙන්නේ. The door is shut. The door is shut. දොර වහලා. Number 6. The camel is a big animal. The camel is a big animal. ඔටුවා ලොකු සතෙක්ය. The camel is a big animal. නැවත අංක 1 බලන්න. The children are in the garden. ළමයි ඉන්නවා garden එක ඇතුලේ වත්තේ ඇතුලේ. The children are in the garden. මම ඉන්නේ ඉස්කෝලේ ඇතුලේ දැන්. මම ඉන්නේ ඉස්කෝලේ දැන්. I am in the school now. I am in the school now. අංක 3. The chair is behind the table. The chair is behind the table. පුටුව තියෙන්නේ මේසේ පිටුපසයි. The chair is behind the table. අංක 4. Camels are big animals. Camels are big animals. ඔටුවන් යනු ලොකු සතුන්ය. Camels are big animals. My mother is at home.
My mother is at home. මගේ අම්මා ඉන්නවා ගෙදර. My mother is at home. The windows are shut. The windows are shut. ජනේල වහලා තියෙන්නේ. The windows are shut. ඔබ හිතනවා ඇති සමහරට ඉංග්‍රීසිය කියන්නේ අමාරු භාෂාවක් කියලා නැහැ. ඊටාම ලේසි පැහැදිලි වෙන්නට ඇති. දැන් මේ පහසු ලේසි භාෂාවක් තමයි ඉංග්‍රීසි කියලා කියන්නේ. මේ චැප්මන්ගේ බුක් 1 එක ඔබට දකින්නට පුළුවන්. මේ හරහා තමයි මේ උදාහරණ කිහිපේ පැහැදිලි කරේ. චැප්මන්ගේ බුක් 1 එක ආශ්‍රයෙන් ඔබටත් මේ පොත මිලදී ගන්නට පුළුවන්. මෙන්න මේ වගේ ස්වරූපයක් තමයි චැප්මන්ගේ බුක් එකේ තියෙන්නේ. මොන වගේ ස්වරූපයක් තිබෙන්නේ ඔබටත් මේ පොත මිලදී ගන්නට පුළුවන්. එවිට පහසුවෙන් ඉංග්‍රීසි දියුණු කර ගන්න පුළුවන්. ඒ වගේම අමතක කරන්න එපා channel එක subscribe කරන්න සහ like button එක click කරන්න. එන අදට ඇති නැවතත් සරල පාඩමකින් වැදගත් පාඩමකින් ඔබව හමුවට පැමිණෙනවා.